ආයුබෝවන් යාළුවනේ අද මම ඔයාලට කියලා දෙනවා කොහොමද ප්‍රින්සස් කේක් එකක් හදාගන්නේ කියලා. මේ මම මුලින්ම බේක් කරගත්තු කේක් එකක් 9 ඉන්ච් කේක් එකක් දැන් බටර් අයිසින් වලින් කවර් කරලා තමයි තියෙන්නේ. ඔයාලටත් පුළුවන් එක එක සයිස් වලින් මේ විදියට හදාගන්න. මේ 9 ඉන්ච් කේක් එකට මම තව තට්ටුවක් උඩින් තියෙනවා ඒක 6 ඉන්ච්. ඉතින් කවර් කරන්න කලින් මම කෝටු ගහලා තියෙනවා ඒ කේක් එක බහින් නැති වෙන්න. මුලින්ම දැන් මම කරන්නේ ෆොන්ඩන්ට් රෝස පාට ෆොන්ඩන්ට් අරගෙන ඒක රෝලින් පින් වලින් මෙහෙම අඹරලා දැන් මම මේ කේක් එක කවර් කරගන්නවා. ඇඟිලි තුඩු වලින් මේ වගේ ස්මූත් කරගන්නවා රැලි හිටින් නැති වෙන්න. දැන් ස්මූත් එක අරගෙන වටේම ස්මූත් කරගන්නවා රැලි ටික නැති වෙනකන්. ඊට පස්සේ වටේ කෑලි ටික කපලා අයින් කරලා මේ වගේ ස්මූත් එකෙන් හුංචියට ඉස්සිලා එන විදියට මම හදා ගන්නවා කේක් එක වටේම. එතකොට කේක් එක ටිකක් තවත් උසට පේනවා. වටේම රැලි අයින් වෙන්න මේ විදියට ස්මූත් කරගන්න. මේ තමයි 6 ඉන්ච් කේක් එක. දැන් මේ කේක් එක තමයි 9 ඉන්ච් කේක් එක උඩින් මම තියන්න යන්නේ. මේ කේක් එකට මම කෝට්ටක් ගහලා තියෙනවා. ඒකට හේතුව එතකොට අනිත් කේක් එක තිබ්බම කේක් එක එහෙට මෙහෙට හෙල්ලෙන්නේ නැහැ. ට්‍රැවල් කරද්දි හරිම ලේසියෙන් අරන් යන්න පුළුවන්. කේක් එක ඇදෙන්නේත් නැහැ. මුලින්ම මම බටර් අයිසින් ටිකක් වටේට ගා ගන්නවා. එතකොට අනිත් කේක් එක ඇලවිලා හිටිනවා එහෙට මෙහෙට හෙල්ලෙන්නේ නැති වෙන්න. දැන් මම මේ කේක් එක ලොකු කේක් එක උඩින් තියනවා. බලන්න ඇදවීමක් මුකුත් නැහැ. ලස්සනට ඩමි කේක් එකක් වගේ තියෙනවා. දැන් අපි මේක අලංකාර කරගන්න විදිය බලමු. මම මුලින්ම රවුන්ඩ් කුකී කටර් එකකින් ෆොන්ඩන්ට් රවුන්ඩ් මේ විදියට කපලා අරගෙන වටේට මේ විදියට ටූල් කරගන්නවා. ඊට පස්සේ චුට්ටක් විතර ගුලි කරලා වගේ මේවා මේ විදියට හදාගන්නවා. දැන් පින්සලෙන් වතුර චුට්ටක් ගාලා ඒ මං හදාගත්තු මල වගේ හැඩේ රවුම් මේ වටේටම මේ විදියට අලව ගන්නවා. එක ළඟ අලව ගන්න ඉඩ සිටින් නැති වෙන්න. ඔයාලට පේනවා ඇති දැන් ලස්සනට මේ වටේම මං අලවලා තියෙනවා. දැන් මං බෝඩර් එක හදාගන්න යන්නේ මේ වගේ මෝඩ් එකක් පාවිච්චි කරනවා. මං පබළු හැඩයට හිටින්න ඔයාලා කැමති හැඩයක් ඔයාලටත් පාවිච්චි කරන්න පුළුවන්. වතුර චුට්ටක් ගාලා ඉඩස් පේන්නේ නැති වෙන්න මේ වගේ බෝඩර් එක අලෝ ගන්නවා. බලන්න ලස්සනයි නේද? දැන් මම හදන්නේ පුංචි පුංචි පබළු ඇට වගේ
तनिन तन मेवागे तीया रोयल आइसिंग टिका पाविच करला मम मेवागे तित्तियागे ने एक उडीन ए पबलु आलोनो इतकोटे एवा गैलेवेन्नी ने है बटा आइसिंग गाने पा रोयल आइसिंग टिका गाने इतकोटे होंदेटे अलेविला हिट्टी नमा मीट कलिंग मं क्राउन का खदला हट वेलला एक दिलीसन स्प्रे गाला दंग क्राउन तमाइ मम मे केक के उड़ीन तीया तीयने दम हदला इवर कर गाने आना केक के ඔයාලට පේනවා ඇති කිසිම ඇදවීමක් නැතුව කේක් එක කෙලින් ලස්සනට තියෙනවා ඒ වගේම ක්‍රවුන් එකත් ලස්සනට තියෙනවා චූටි පුංචි දුවෙකුගේ බර්ත්ඩේ එකට මේක මං හැදුවේ බලන්න හරිම ලස්සනයි නේද ඔයාලටත් පුළුවන් මේ වගේ විවිධ ක්‍රමවලින් एक एक मल हेडे कटर्स यूज करला मे वगे केक के अट कोटस हदागा मे मंग हदला इवर करगत्तु केक के इतिंग ओयाला मे वीडियो एकट कमती नांग लाइक करान्न कमेंट्स करान्न सब्सक्राइब करान्न अमतक करान्न पा ओयालागे सहाय मगे इदिरी गमनेट इतामत ප්‍රයෝජනවත්වෙනවා නැවත අපි හමු වෙන තුරු ඔබ සැමට සුබ දවසක්